एक इम्पोर्टेंट पिंगोतुनी अपे जीविते मट खमान मेक बोन मट मे मे ऑडियंस उदवेन तीन दोने मे कट्टियट मुखरी पवट बरवेन दया तीन नंगिक गेलवेंड मे वेला शक्ति अक्लबे नोने पिंगोतुनी पवें मिदिला कुशल करन पेत्तट तमं गमन करगन अनिवार्यम निवन धातुवट गमन करंड मे पिंगोतुल्लाट अवस्थाव मे पिंगोतुल्ला विदरक नेमे एक करन पुलवां सियलु सत्यंट ए गौतम बुद्ध शासनें लबेन तीन सपोर्ट एक उन्वहांसेगे प्रधान मिशन एके महा करुणावें यदा मे लोकेट पहल वेला एके आयि मे लोक सत्यट अनिवार्यम पिहिटक वेंड सत्य वशें असरण तत्कट पत्मी सतुटे सतुटे अंडेट मे अवस्थावत मुखरी शक्ति एंड मे प्रोग्राम अनकोट सामकलाट मगे उदवेन मे महत्म की मे अभी अन्नी जटी एक मे लाइफ चकटेम देंडमें मट पे मुखद मत कर्मे खड़ागन अनीत कर्मे खड़ तम मे वे थिंग एक विंडोने एक विंडो ने पिंगो मगे हाँ प्रश्न तमें लंका पिटकोट मंगदा वड़ीन को स्वामी मासे मे अपे लंका बन गुडा एहनो एहनो अब मिनुस विनस्वेन्न कि मट ये उत्तर अतिबुण पश्य तम मट उत्तरे आवे मुखद उत्तरे मे ये अभी कियन कट्टिय पवित्र ने पिंगोतनी अभी कियन कट्टिय मुनहारी धर्मे दखल धर्मे प्रैक्टिस वेला कट्टिय गुप्त बल या वेड करना मिस्टिकल फोर्स वेड करना कट्टी विनस्ट वेनो एक ओजस् हेदेनो तेजस् हेदेनो ये बलवेग अख्यन सोमस्वामी मनस के बने हुना मीसु विनस्ना अद पिंगोतनी हुना उन्हांस के जीवित अत्यनो गल गुहलिया पाइंग वेडिया अपित पोड़ी काले दाकिन सकमन करना ये पंसल इन गोट वज्रामे पंसल अक्वागे परिसर अतीन थेनक है भाई उन्हांस के पेरमपूर्ण जीवित अतिब अनिवार्य मे वगे जीव एम यानकोट मनुष्यो विनस्वेनो गुप्त बलया वेडकांड पटांगण धर्मे आनि अनुहसक बलवेग्य अदृश्यमान मे शक्ति अक्केंड पट स्वभा धर्मे अत्यक् मुसुवेला इन का वेडकांड पटांगण कोहेद की अंड की सॉरी अरे एक मर ई थिंक कुमार पिंगोत्री मंग मे मे करुण गेन कियन हाँ मेन पॉइंट मत तीर मंग की अनेक मेकट पुर्दन थरी वेडे ये खरमे मंग खडागने अंडो ने तीन अड़पाड़ कैलकुलेटर लोट पुर्दना वगे अरे सर आप देवरा देखा प्रेस करो ने कैलकुलेटर इत को अरे इच्छर हुना कुमार मम्म मेक कियन पिंगोत्री अभी दें मडे दान वगे देवल अभी जीवित वेनो अपिंगोतनी एक वेलावा कपी एक पार्ट आउट ऑफ ट्रैक के आना मे वगे रिट्रीट्स वेटेनो समाक मेलबर्न टाउन ने क्या अनुकट हरी तब राजकारी करना अवस्था हरी एक पार्ट अभी मे देवल करण देवल थियनो अभी एवं कहुदन अट कमती ने अन्न मैं देवल स्वाम से अभी चरते हिल है देनो मे वगे का तीन कोट सामने नईट क्लब इकटे अंडीतन एक्व मे उदाहरण की ओगे मुखरी मे किरण देवल अपे तीन पुलवा टेम्पटेशन सुख मे देवल तीन कोट अनिवार्य हिता नोने यम मुखद मे दपी राग दोस मोह एक पिच घट अपे हिते वेडकर एक सामान थल अरे नो डायमेंशन अरेन्ड पटा कर डायमेंशन वाले इन सत्यो अमनुष्यो तमंट समीपेनो इकतुनो एगोलांग तमय समट एडिक्शन अति कर ड्राइव करना फोर्स वेनो अपिंगोतनी अपी एगोलांग एम नय कि इनकम भयानक मेके मेकानिसम का दन तू इनकम अपीट दन मुखद अभी वाला ड्राइव करानी किया थिंक एक अपीट दनगन इन विशेषम अद इंटरनेट के तुलिंग मेक गुड़ा क्रियाकारित्व तीयन इंटरनेट के तीन पिंगोत काम लोके एक इंफर्मेशन टेक्नोलॉजी का इतकोट एक मुन इंफर्मेशन द्रह्म लोकिंग एन इंफर्मेशन ने मे दवसाक मम खत्मांडूल इनकोट मगे अरे इन एजेंट क्यू मे का सोफिस्टिकेटेड कैलकुलेटर कैलकुलेटर ने मैं सेल फोन पेनल मटको स्वामी मांस मे सेल फोन मे मुखद मे मेकिंग यू कैन डू एनीथिंग गेल मको यस इन द काम लोक गेल
ඕ එවරිතින් ඉන් ද මෙටීරියල් වර්ල්ඩ් එක තලයක යස් කන් නාසය දිව ශරීරය කියන මේකක විතරයි ඕක ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි ක්‍රියාත්මක වෙනවා කියන්නේ මායාගේ ඒරියා එක. මායා පංච ඉන්ද්‍රියන් වැඩ කරන තැන මායාගේ ඒරියා එක. ඉතින් මායාට හොඳටම පාවිච්චි කරන්න පුළුවන් මේක. දැන් ඒ ඉන්ස්ට්‍රුමන්ට් එකේ ප්‍රශ්නයක් නැහැ පින්වතුනි. දැන් අපි දැන් වාහන වුණත් ප්‍රශ්නයක් නැහැ. වාහන වලින් අපි නයිට් ක්ලබ් එකට යනවා නම් එක්ක මොකක් හරි මේ වැරද ඩ්‍රග්ස් හොයන්න යනවා නම් මේ වගේ මේකට පාවිච්චි කරන්න පුළුවන්. වාහනේ ප්‍රශ්නයක් නැහැ. කම්පියුටර් එකත් එහෙමයි. කම්පියුටර් එක නියුට්‍රල් ටෙක්නොලොජිකට. හැබැයි තියෙන්නේ අපි රහත් වෙච්ච අය නෙමෙයි, මාර්ගඵල ලැබුව අය නෙමෙයි ගොඩක් ඉන්නේ. ඔය විස බීජත් එක්ක ඉන්න කෙනෙකුට ඒවා ගොඩක් අවබෝධයෙන් නැත්තම් දැනුම නැත්තම් හානි වෙන පැත්ත කවුරුත් කියලා දීලා නැත්තම් අපිව නිකම්ම එනර්ජි ඩ්‍රේන්යක් ඇති කරන්න පුළුවන් එකකින්. මොකද ඉන්ද්‍රියම් පිනවනකොට පින්වතු එනර්ජි ගොඩක් ලොස් එකක් වෙනවා. මම ඒක දෙවුනට තේරුම් ගන්න බලන්නම්. සීලය රකින්න ඕනේ මොකද කියලා. කොහොම හරි මේ අර මඩේ දානවා වගේ එහෙම තමන් නොටිස් කරාම තමන් දැනගන්න ඕනේ මේ අමනුෂ්‍ය බලවේගයක් මට තියෙනවා. ඒ කියන්නේ මේවා මට ඉන්ෆ්ලුවන්ස් වෙනවා. ඒක හැමෝටම තියෙනවා පින්වත්නි. ගොඩක් අද කාලේ වැඩියෙන් තියෙනවා. එතකොට ඒ ටෙම්ප්ටේෂන්ස් එනකොට බය වෙන්න ඕනේ. මාව මේක නන්නත්කාර කරනවා, මාව විනාශ කරනවා කියලා ඒ තමන්ට ඒක දැනෙනකොට තමන් ඒක කරන්න නැතුව ඉන්නවා. එක දවසක් කරන්න නැතුව හිටියම දෙවෙනි පාරක ඒගොල්ලන්ට පෝෂණය ලැබෙන්නේ නැහැ. එතකොට ඒගොල්ලන් ඒ පෝෂණය ලැබෙන්නේ නැතිකොට ඒගොල්ලන්ට ඉවත් වෙන්න වෙනවා. ඒ තල වැහෙන්න පටන් ගන්නවා. එතකොට තමන්ගේ චරිතයේ ඇතිවෙච්ච හිල් පැචප් වෙනවා පින්වත්නි. මේක ඉම්පෝර්ටන්ට්. මේක සමහරට දවස් දෙකක් තුනක් සතියක් ඔහොම මග අරින්න පුරුදු වෙන්න ඕනේ. දැන් ඔය ඉන්ටර්නෙට් එක සම්බන්ධ වුණත් මම යම් අවස්ථාවක අත්දැකීමක් ඇති වුණා. ඔය ඊශිවරෙක් වගේ උත්තමේ උන්වහන්සේ ඔය නොපෙනෙන කට්ටිය. මම මේක කියන්න කැමති නැහැ. මොකද ඊ එහෙම සමාකරලාට යම් දේවල් වෙන්න පුළුවන් මේ ශාලාවේ. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකේදී සමාකලාට යම් දේවල් වෙන්න පුළුවන්. හැබැයි කොහොමදත් මම පතනවා එහෙම වුණත් නොවෙන්න දැනෙන දෙයක් Tamanta මේ මොකද මේකෙදී තමගේ ඥාති කට්ටිය තැවිලි ඉන්නවා පින්වත්නි. මේ ගැලවෙන්න ඇවිල්ලා ඉන්න තමන් ඊයේ සමහර හීනෙන් හරි මොන හරි සංඥා එන්න ඇති. මෙහෙම එන්න තියෙන එකක් ගැන. මේව වෙනවා සාමාන්‍ය. මොකද මෙතන මේ එන්නේ ඔපරේෂන් එකකට ස්වාමිවංශී ගාවට. ඔපරේට් වෙන්නම් බැයි නම් එන්නේ නැහැ. මොකක් හරි එන්න හිතට එන්නේ නැහැ. මට දැන් විදියට දැන් මේ මොකක් හරි යුගයක් ඇරෙනවා. මේ වෙලාවේ යුගයක් ඇරීගෙන යනවා. කට්ටියව මේ ඉනිෂියේට් වෙවි, පවිත්‍ර වෙවි යන මොකක් හරියක් වෙනවා විශ්වයෙන්. ඉතින් සමාගලට මටත් ආස වුණා ඒ සමාට ප්‍රෝග්‍රෑම්ස් වලට කට්ටිය එනවට මගේ හිතවත් පරණ අය. හැබැයි මට තේරුණා මං එහෙම ආස වුණත් ඒගොල්ලම ගේන්න බැරි වෙනවා. ඒ යම් යම් හේතු නැත්තම් එතන. ඉතින් මං කියලා තියෙනවා කට්ටියට මේක ප්‍රචාරය කරන්න එපා. මේ කට්ටිය බලෙන් ගේන්න එපා. නිකන් තියන්න කියන්න මෙහෙම එකක් තියෙනවා. එච්චරයි ඒගොල්ලන්ට හිතට ඒවි. ඒගොල්ලන් ඉෂ්ඨකාමී කට්ටිය හිතට කියයි ඒගොල්ලන්ට ඒක සුදුසු නම්. එතකොට ඒක එතකොට මොන හරි ප්‍රතිඵලයක් එන්න ඉඩ තියෙනවා. ඉතින් කොහොම හරි මේ ඒ මඩේ දාන එක පින්වතුනි අපි අවබෝධයෙන් ඉන්න ඕනේ. ඔය ඉන්ටර්නෙට් එකේ මට එකපාරක් මතකයි එක ඉෂිවරෙක් වගේ උත්තමෙක් යාට පුළුවන් ඒ නොපෙනෙන අය දැන් හැංගිලා ඉන්නවා. සමාකය එන්නේ නැහැ එළියට. කියන්නේ ඉෂ්ඨකාමී කට්ටිය එන්න පුළුවන් ඈත ඉන්නවා එන්න බැරුව. එහෙම ඇත් ඉන්නවා. ඉතින් දැන් මම ආසයි මේ වගේ තැනක ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. මම වැඩි ගෙවල් වල කැමති නැහැ පින්වතුනි. හේතු තියෙනවා. ගෙවල් වලට වඩින්නත් කැමති නැහැ. මොකද මේ වගේ තැනක යම් ආරක්ෂාවක් මේක නිකන් මේ සර්ජ් මොකද ඒකට කියන්නේ මේ ඔපරේටින් තියටර් එක වගේ. තේනවනේ ලේසි ජර්ම්ස් අඩුයි. ඔන්න මට දැන් ඒක පැහැදිලි වෙනවා. ඇයි මෙතන ලේසි කියලා. මොකද මෙතන ඔපරේටින් තියටර් එකක් වගේ. මේකේ සීමාවක් තියෙනවා වැරදි වැඩ වෙන. අපි ස්වාමි මාතර ශික්ෂාපද තියෙනවා ඒවා තියෙනවා ඒවා රැකෙනවා. මේව දේවල් වෙන්නේ නැහැ. අමනුෂ්‍ය ගොඩක් ලං කරන දේවල් මෙතන වෙන එක වැලක්කෙන එන්වයරන්මන්ට් එකක් තියෙනවා පින්වතුනි. නරක කෙනෙකුට මෙතන එනකොට හිත හදාගෙන ඉන්න බලනවා. ඉතින් මෙතන ලේසි මේ වැඩේ කරන්න. ගෙවල් වලට ගියාම පින්වතුනි කොච්චර ඒගොල්ලන් සද්ධාවන්ත වුණාට ඒ දේවල් වල මේක මට්ටමකට යම් දේවල් වෙනවා ඒ තැන් වල. ඉතින් මට එතකොට මගේ බඩික රියැක්ට් වෙනවා ඒ මේකත් එක්ක එන්වයරන්මන්ට් එකත් එක්ක. ඉතින් කොහොම හරි ඒ මනුෂ්‍ය ඒ ඉෂිවරයා වගේ උත්තමයන් වහන්සේට පුළුවන් ඒ පේන් නැතුව හැංගිලා ඉන්න අයව ඇඟට ගන්න. ඇඟට අයන් ඒගොල්ලම කන්ෆෙස් කරවන්න. එහෙමයි ඉන්නවා කියලා තිතර අපිට දන්නවනේ. එහෙම අය එහෙම ඇතුල් කරලා සමාකලාවට ඒගොල්ලන් කියනවා මේ බොඩි එකේ අවුරුදු 20ක් හිටියා කියලා. ඒගා තමයි ওই නයිට් ක්ලබ් වලට ගෙනියලා තියෙන්නේ. සමහරට ප්‍රොස්ටිටියුෂන් වලට ඒ ඇඩික්ෂන්ස් ඇති කරලා තියෙන්නේ. තව මේ මහත්යව නැතුව තව නෝනකෙන් තව නෝනකෙන් තව මේ මහත්යෙක් මේට හිත යවලා තියෙන්නේ.
පින්වතුනි එතකොට අපි බ්ලේම් කරන්න නරකයි අපේ කර්ම අකුසල වාරය එනකොට මේ කට්ටිය සමීප වෙලා ඒක අකුසල වාරයේ මුල් වෙලා තමයි ඕවා එකතු වෙන්නේ අපේ ගාවට අපි පෙර භවයේ කරපු ක්ලේශය තමයි පදනම් වෙලා අර වගේ ඉන්ෆ්ලුවන්සස් එන්නේ මේක දැනගෙන ඉන්න එක වටිනවා එතකොට අපි සමාව දෙන්න පුළුවන් උදව් වෙන්න පුළුවන් අපේ මහත්තුරුන්ට ඒ කියන්නේ නෝන්ලාට එහෙම ප්‍රශ්නයක් වුණොත් පින්වතුනි ඒ අවබෝධයෙන් ඉන්න එක වටිනවා ඉතින් කොහොම හරි මෙයා මෙහෙම ඇතුල් කරලා ඒගොල්ලන්ට කතා කරනවා ඒ කතා කරපු වෙලාවේ එක තැනක කියනවා කොහමද ආවේ මේ ළමයට අවිල දින අවුරුදු 13 දී ඒ ළමයට ඒ ළමයා පාඩම් කරන්නේ කම්පියුටර් කස් එකම ඉන්නේ කියනවා මොකද්ද මේ තව ගේම්ස් එල්ලම් එසෙල්ලම් කර කර අරම වැඩි පාඩමට හිත යන්න එයා මේ ඔහොම එකක් තමයි කම්ප්ලේන් එකට තමයි මේ අම්මා හනල් තිබ්බේ මොකද්ද බලනකොට මේ ළමයාගේ ඇඟේ මේ දේ ඉඳලා තියෙනවා පින්වතුනි කොහමද ආවේ ගේම්ස් එල්ලම් කරනකොට කිව්වා ගේම්ස් එල්ලම් කරනකොට ඇතුළුණා කියලා මන් දන්නේ මොකද්ද කියලා ඒ කැරක්ටර්ස් වලට අරක්ක මොකක් හරි ඉතින් මට හිතෙනවා යක්ෂයාගේ පූජා ආසනය කියලා මේ කම්පියුටර් එක. එයාට ඊට පස්සේ තව තැනක් කියනවා Facebook එකෙන් ඇතුළුනා කියලා. මම පින්වතුනි Facebook කියන නම විතරයි දන්නේ. පින්වතුල තමයි දැනගන්න ඕනේ. හැබැයි මම මේ කරුණ කිව්වම මගේ ෆස්ට් ප්‍රෝග්‍රෑම් එකේ ආපු මහත්තයෙක් ඊළඟට ආව එකලා ඇවිල්ලා දන්නේ. එයා කිව්වා සවයි මාසේ එදා තමයි දැනගත්තේ මෙහෙම ඉන්ෆ්ලුවන්ස් එකක් මට තියෙනවා. මෙල්බන් වල මොනහරි එකකට යනකොටේ අර ඒ ටෙම්ටේෂන් එක ආපු වෙලාවේ මතක් වුණා කො ඒක කියපු ඉඳන් ඒක වැලකුණා කියලා කිව්වා මට ඒක හරිම සද මං හිතනවා මේ පොයින්ට් එක මම තව විස්තර කරලා දෙන්න ඕනේ කියලා වැඩක් නැහැ නේ පිටු ලොකු නිවනක් කතා කරලා අපි මේ ඒ කියන්නේ මෙතන හිල් හදාගෙන දේවල් වෙනකොට ඒ වගේම පින්වතුනි අනිත් එක තමයි හිත නරකයි මෙහෙම කරන අය නරකයි කියලා හොඳ අය තමයි මේ මාරය අල්ලගන්නේ ඒක හොඳට පොටෙන්ෂල් එකක් ඒගොල්ලන් එකක් කියනවා මෙයා ඉපදෙනකොටම දකින්නවල එයාගේ ස්ටාර් එකක් ඒගොල්ලන්ගේ කන්ෆිග් කරපු ඒවා කියන්නේ යා පේනවලු මෙයාලු මේ පරම්පරාවල් ගොඩ ගන්න එක්කෙනා කියලා. ඒ යාමම් තමයි මේ ඇවිල්ලා අල්ලගන්නේ මේ කට්ටිය. මේ එතකොට හිතා ගන්න පුළුවන් ඔය නරකට ඉන්න අය තමයි ඒගොල්ලන් නරක නෑ. ඒගොල්ලන් බලවගත්තු ඒගොල්ලන් පින තියනවා ඒගොල්ලන් අර මුල් කාලේ අල්ලගෙන පොඩ්ඩක්. ඉතින් ඒ පින එනකොට මේක එනකොට ඒවා ඉවත් වෙනවා අනිවාර්යෙන්ම. දෙවිදිතන් වහන්සේලාගේ උපකාරය ඇවිල්ලා වෙන්න ඕනේ. මෙහෙම හමු වෙන අවස්ථාවලදීත් ඉතින් මේ වගේ එක අඳුරගෙන ඉන්න එක වටිනවා තබන් එතකොට ඒවා මගහැරියාම ඒක තමන් එෆර්ට් එකක් දරන්න ඕනේ ඒක දවසක් දෙකක් තුනක් ඉතින් තව එකක් තමයි අපේ මේ අපි දැන් මේ මොනවාද අපේ මේ ඉන්ද්‍රියන්ගේ දෙකක් තමයි අනිත් එක තමයි මේ ස්පිරිට්ස්ලා කියනවා මම ඒකට විසඳුමකුත් කියන්නම් ඒගොල්ලන්ට ඔය පිරිත් වතුර ගහනකොට පිච්චෙනවා කියනවා පින්වතුනි මම පිරිත් වතුර ඔය පූජාවල් කරනේවා එහෙම මගේ නෑ මේ අතර මම මේ ෆිසික්ස් වලින් ඇතිවෙච්ච ඉන්ඩිපෙන්ඩන්ට් අනිත්‍ය සම්බන්ධ සංඥාවක් ඒ වැටීම් තුළදී කිසිම මේ සම්ප්‍රදාය අනුව දේවල් නෑ මම ලෙසෝතෝ ඉඳන් සවුත් අප්‍රිකා ඉඳන් එනකොට මට සිංහලත් බෑ ඒ කියන්නේ මේ ළමයි වගේ වෙන්න පුළුවන් ඒ ධර්ම ඔව් නෑ කියන්න පුළුවන් හැබැයි පස්සේ මේ මට මතකයි අපි පළවෙනිම බුද්ධගයාවේ තැන්වල මේ තාත්තලත් එක්ක කොහොම ගිහලා අපි ටක්ටක් ගාලා ගියේ දවසක් එක තැන හිටියා. ওই තුන් සූත්‍රයේ අර ධම්මචක්කේම කියලා කරණීයමෙත සූත්‍රය කියනකොට මම මේ මොනවද සූත්‍ර කියලා මම මේ ස්වයංවංශකම මොකද්ද කියලා මොකද මට දැනන පා වෙනවා වගේ. මම එකල ඒතර භාවනාව යෙදෙනවා නිකන් මෙහෙම මම නිකන් පා වෙලා යනවා වගේ. ඉතින් මම මේ ස්වයංවංශෙන් ගිහලා අහුව මොකද්ද අර කියපු දෙය කියලා. ඒතර කොහොම පුතා දන්නේ නැද්ද මේක මේ කරණීයමෙත සූත්‍රය කියලා. ඉතින් ඔය වගේ තමයි මගේ ගමන පටන් ගත්තේ. ඉතින් කොහොම හරි මේ බලවේග පිරිත් වතුර ගානකට පිච්චෙනවා කියන අපි කියනවා. ඉතින් මම ඇඩ්වයිස් කරනවා පිරිත් වතුර ටිකක් ගන්න එක හොඳයි. විශේෂයෙන්ම මේ වගේ රටවල් වල හොල්මන් කරපු දේවල් දැන් ඇති. මොකද මේ මිනිස්සු මොනවත් කරන්නේ මේ ආත්මේ විතරයි තියෙන්නේ කියලා මැරිලා යනවා. හැබැයි ඒගොල්ලන්ට ඒක එක්ස්පීරියන්ස් වෙනවා කාටවත් කියන්නේ නැහැ. සයිකෝ මොකද සයිකියාට්‍රිස්ට් ළඟට යනවා. සමහරට ඒ පල්ලි වලත් ඇති මොන හරි කවර හැබැයි පල්ලි වල පාස්ට් මේ පාදිරුරුත් අද එහෙම නැහැ බලයක් තියෙන මොකද ඒගොල්ලන්වත් අර මේ මේක මේ අර විස එන්වයරන්මන්ට් වල ඉඳලා බල නැති කට්ටිය වෙලා තමයි ඉන්නේ يعني කාටවත් චර්ච් වලට යන්න හිතෙන්නේ නැහැ. ඉතින් කොහොම හරි මේ ඊට පස්සේ කියනවා මොකද්ද මේ එයාගේ නම කියන්න එපා කියලා කියනවා. අපි නිකන් මැරිලා යන්න යනවා වගේ කියලා. කියන්නේ කවුද එයා කියලා කියන්නේ බුදුහාඳුරන්ගේ බුදුන්ගේ ඉතින් පින්වතුනි බුදුගුණ සජ්ජායනා කරන එක මේ බුද්ධාල මන්නම් කියන්නේ නිකන් සජ්ජායනා විතර නෙවෙයි බුද්ධාලම්මන ප්‍රීතිය යන විදිහට කරුවොත් කොච්චර අපිට මේව මගේ අරගන්න පුළුවන්ද අපිට අර කූල්නස් එකක් තැරෙනවා අපේ බ්‍රේන් එකේ
ඊළඟට කියනවා මොකද්ද මේ පොත අල්ලන්න එපා මේ පොත කන අපේ කට්ටිය මැරලා යනවා දැක්ක කියලා. දැන් මට මේක හොඳ පොයින්ට් එකක්. මොකද මගේ මේන් මිෂන් එක තමයි සූත්‍ර ගුරු කරගන්න හැටි. බුදුන්ගේ ශ්‍රී මුඛයෙන් දේශනා කරපු බුද්ධ වචනය තමන්ගේ එකම ගැලවුම් මේ මේක කියන එක කමඨහනකින් වුණත් මේක මගේ මේන් එක අපිට මට වෙච්ච අත්දැකීම් වලින් උත්තුත් තව අද කාලේ යන කාලෙත් එක්ක මොකද අපි එක එක අය ගුරු කරන්න හද දැන් මෙතන තව ස්වාමීන් කෙනෙක් වැඩි තව කෙනෙක් වැඩි තව කෙනෙක් වැඩි අපිට කොහොමද දැනගන්නේ මේ අපි මේවා ෆලෝ කරොත් අපි මගපලක් ලබයිද කියන එක